සුබ දවසක් වේවා සියලු දෙනාටම අපගේ YouTube චැනලය වෙත සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔබට ගෙනාවේ ඔබ සිහිනෙන් බිත්තරයක් දුටුවොත් එහි අරුත. හොඳයි, අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර දිගටම අපගේ වීඩියෝ සමග රැඳී සිටින්න. බිත්තරයක් දැකීමේ පොදු අරුත් තමයි ඔබගේ ජීවිතයේ අලුත් ජීවිතයක්, අලුත් ආරම්භයක් නියෝජනය කරන ලක්ෂණයක්. එවැනි සිහිනයක් දුටුවොත් ඔබගේ ජීවිතයට අලුත් අවස්ථාවක්, අලුත් වැඩක් ලැබෙන බව පෙන්වයි. දී එක් එක් අවස්ථා අනුව ඔබගේ සිහිනයේ අර්ථය වෙනස් වෙනවා. ඔබ සිහිනෙන් බිත්තරයක් අතට ගන්නවා දුටුවොත් එහි අරුත් තමයි ඔබට නව ව්‍යාපාරයක්, සම්බන්ධයක් හෝ ලාභයක් ලැබෙනවා. එමෙන්ම ඔබ සිහිනයෙන් බිත්තරයක් බිඳිනවා දුටුවොත් ඔබගේ රහසක් හෙළිවීමක්, නව ආරම්භයක් සඳහා අවශ්‍ය පරිවර්තනයක් මෙමගින් පෙන්නනවා. ඔබ සිහිනයෙන් බිඳුණු බිත්තරයක් දැක්කොත් එමගින් අහිමි වීමක්, අවාසනාවක් යන ලකුණු පෙන්නනවා. එමෙන්ම ඔබ සිහිනයෙන් බිත්තර ගොඩක් දුටුවොත් ඔබගේ ජීවිතයේ රහසක් හෙළිවීමක් හෝ ඔබට අලුත් දැනුමක් ලැබීමක් මෙමගින් පෙන්නුම් කරනවා. එමෙන්ම ඔබ සිහිනෙන් ඉතා විශාල බිත්තරයක් දුටුවොත් ඔබගේ ජීවිතයේ සාර්ථකත්වයක් පෙන්නුම් කරනවා. එමෙන්ම ඔබ සිහිනෙන් බිත්තරයක් තම්බනව දුටුවොත් එහි අර්ථය තමයි ඔබ උත්සාහ කර දෙයක් දැන් ප්‍රතිඵල ලැබීමට සූදානම් වන බව පෙන්නනවා. එමෙන්ම ඔබ ඔම්ලට් එකක් දැක්කොත් එහි අර්ථය වන්නේ ඔබේ ජීවිතයේ වෙනසක්, නව ආරම්භයක්, නව පරිවර්තනයක් පෙන්නුම් කරනවා. එය ජීවිතයේ අලුත් මඟකට යොමු කරන බවක් පෙන්නනවා. එමෙන්ම ඔබ සිහිනෙන් ඔම්ලට් එකක් කනවා දැක්කොත් එහි අර්ථය තමයි ඔබේ උත්සාහයේ ප්‍රතිඵල ලැබෙන කාලයට ඔබ ලං වෙලා එමෙන්ම ඔබගේ ජීවිතයේ සාර්ථකත්වයේ ලාභය හා අලුත් ආරම්භයක් පෙන්නුම් කරනවා. එමෙන්ම වර්ණ අනුව මෙහි අර්ථය වෙනස් වෙනවා. ඔබ දකින්නේ රත්තරන් බිත්තරයක් හරි කහ පාට හුරු බිත්තරයක් නම් ඔබට ධන ලාභ පෙන්නනවා. මේ ඉතා සුබ සිහිනයක්. ඔබ දකින්නේ කළු බිත්තරයක් නම් ඔබගේ ජීවිතයේ අසුන්දර හා අසාර්ථක අත්දැකීම් මෙමගින් පෙන්නුම් කරනවා. එමෙන්ම ඔබ දකින්නේ සුදු බිත්තරයක් නම් ඔබගේ ජීවිතයේ අලුත් ආරම්භයක්, ඔබගේ ජීවිතයේ ලොකු වෙනසක් පෙන්නුම් කරනවා. ඔබ දකින්නේ කොළ බිත්තරයක් නම් ඔබගේ සෞඛ්‍ය සම්පන්න බව වැඩි වෙනවා. ජීවිතයට අලුත් අවස්ථා ලැබෙනවා. ඔබ දකින්නේ තැඹිලි පාට බිත්තරයක් නම් ඔබගේ උත්සාහය, නිර්මාණශීලීත්වය හා ජීවිතයේ දියුණුව පෙන්නනවා. ඔබ දකින්නේ රතු පාට බිත්තරයක් නම් ඔබගේ ඉක්මන් තීරණ ගැන අවධානය යොමු කරන්න කියලා පණිවිඩයක් මෙමගින් දෙනවා. හොඳයි, ඔබත් ළඟදි සිහිනයෙන් බිත්තරයක් දුටුව නම් ඔබගේ සිහිනය අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දමන්න. අපි එහි සැබෑ අරුත ඔබට කියන්නම්. හොඳයි, අපගේ වීඩියෝ සමග රැඳී සිටි ඔබ සියලු දෙනාටම ස්තුතියි. තවත් මෙවැනි වීඩියෝ බැලීමට අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර මෙම වීඩියෝවට ලයික් කරන්න. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.